යෝ විසකුරු සමාජ රස කලින්ම කිව්වා, මතකද නුවර පුරේ සිරි වීදි දිගේ දිව්වා, රැල්ල ගැව්ව නව මුද කියලා කලින්ම කිව්වා, සමාවෙයන් ප්‍රමාදයට ඔන්න ආයෙ ට්‍රැප් ගෙනාවා. Yes sir, ආයුබෝවන් දෝහා කටාර්. ඉතින් ඔන්න දෝහාවල ඉන්න සිංහල රැප් අහන කොල්ලෝ කෙල්ලොන්ට රොමා ගෙනල්ලා තියෙන ගුඩ් නිවුස් එකක්. ඉතින් රොමා කියයි වැඩි විස්තර. ඔව්, ඔන්න කාලයකට පස්සේ ඩෝහා සෙට් එකට සිංහල රැප් ඉවෙන්ට් එකක්. මේ ඉවෙන්ට් එකට කයිසර් නියෝ සෙට් වෙනවා. ඒ එක්කම ෆස්ට් ටයිම් නුරාන් ස්ටේජ් එකට එනවා ඩෝහාවල. අනිවාර්යෙන් මමත් ෆස්ට් ටයිම් පර්ෆෝම් කරනවා දෝහාවල. ඉතින් ලිල් නියෝ කයිසර් කයිසර් ඉතින් මේ දෙන්න කාලයකට පස්සේ පර්ෆෝම් කරනවා එකට එක ස්ටේජ් එකේ. ඉතින් ඒක දෝහාවල ඉන්න සිංහල රැප් අහන කොල්ලෝ කෙල්ලෝ වෙනුවෙන්ම ඉතින් මේ චාන්ස් එක රොමා ගෙනල්ලා තියෙන්නේ. ඉවෙන්ට් එක තියෙන්නේ ඔක්තෝබර් 9. මේක තියෙන්නේ ග්ලෝබා මැරියට් මාකට් සිටි සෙන්ටර් එකේ. මේ වෙනකොට ටිකට් අවුට් වෙලා තියෙනවා. ඔයගොල්ලන් ටිකට් ගන්න පුළුවන් ඔන්ලයින් qtickets.com වලින් පර්චේස් කරන්න පුළුවන්. ඒ එක්කම වෙලොන් බ්‍රාන්චස් වල ටිකට් තියෙනවා. ඉන්ඩස්ට්‍රියල් ඒරියා එකේ කට්ටියට සිටි ස්ටාර් සැලූන් එකේ, ඒකම ඒෂියන් ටවුන් එකේ ග්‍රෑන්ඩ් මෝල් එකේ වෙලොන් එකේ ටිකට් ගන්න පුළුවන්. ඒ වගේම දෝහා කටාර් වල සිංහල රැප් වලට ආදරය කරන රැප් කරන්න කැමති ටැලන්ටඩ් කොල්ලෝ කෙල්ලොන්ට ඔපචුනිටි එකක් ගෙනල්ලා තියෙනවා රොමා. ඉතින් ඔයාලත් රැප් කරන්න කැමති නම් මේ කොන්සර්ට් එකේ මේ ඉවෙන්ට් එකේ ෆීචර් කරන්න කැමති නම් ඔයාලගේ සෙල්ෆි රැප් එකක් හරි මොකක් හරි ඔයාලගේ ට්‍රැක් එකක් කරපු එකක් හරි රොමාට හරි මට හරි එවන්න. ඉතින් අපි සිලෙක්ට් කරගත්ත කීප දෙනෙක්ට අපි චාන්ස් එකක් දෙනවා මේ ඉවෙන්ට් එකේ ෆීචර් කරන්න. ඉතින් කාලයකට පස්සේ කයිසර් නියෝ ඩෝහාවල ස්ටේජ් එක එකට පර්ෆෝම් කරන්නේ. ඒ එක්කම නුරාන් කාලයකට පස්සේ පර්ෆෝම් කරනවා. ඉතින් මේක ස්පෙෂල් ඉවෙන්ට් එකක්. තව අලුත් කොල්ලෝ කෙල්ලන්ට අපි චාන්ස් එකක් අරන් දෙනවා. ඉතින් ඒගොල්ලන්ගේ පර්ෆෝමන්ස් බලන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් මේක අනිවාර්යයෙන්ම ඩෝහාවල ෆස්ට් ටයිම් වෙන අලුත් වැඩක්. මිස් කරගන්න එපා. අතිශයින්ම සිංහල රැප් අහන කොල්ලෝ කෙල්ලෝ සඳහාම. Yes sir.